හැමෝටම සුබ දවසක් වේවා. අද මම ඔයගොල්ලන්ට මයික් ෂින්තුලින් පෙන්වන්න හදන්නේ. අල තෙල් දාගන්නේ කොහොමද කියලා. අපි මුලින් බලමු ඒකට අවශ්‍ය කරන දේවල්. මුලින්ම අවශ්‍ය වෙනවා තම්බාගත් අල ග්‍රෑම් 300ක්. ඊළඟට අවශ්‍ය වෙනවා අවමිරිස් කරල් දෙකක්. හීනට පෙති කපාගත්තු රට ලුණු ගෙඩියක්. පෙති කපාගත්තු මාල් මිරිස් කරල් දෙකක්. ඊළඟට අවශ්‍ය වෙන කරපිංච කොළ, කුරුදුපොතු කෑල්ල, රම්ප කෑල්ල සහ එන සල්ලට කිහිපයක්. ඊළඟට මම ලෑස්ති කරන්න තියෙනවා කෑලි මිරිස් මේ සැන්ද, ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට, මිරිස් කුඩු තේ හැන්ද, කහ කුඩු තේ හැන්ද සහ උඹලකට මේ සැන්දි එකක් දෙකක් අතර. ඊට අමතරව අවශ්‍ය වෙනවා සියඹල ඉස්ම මේ සැන්දි දෙකක් විතර. ඊළඟට අවශ්‍ය වෙනවා තෙල් මේ සැන්දි දෙකක් විතර. අපි දැන් බලමු කොහොමද මේ අලයක තෙල් දාගන්නේ කියලා. අල ටික තෙල් දාගන්න ඉස්සෙල්ලා මේ වගේ භාජනයක් කරගන්න. ඒකට මම අල කැල් ටික දාගන්නවා. ඊට පස්සේ ඒකට මම දාගන්නවා කහ කුඩු, මිරිස් කුඩු සහ කෑලි මිරිස්. ඊට අමතරව මම කරගන්නවා ලුණු කුඩු. දැන් මේ තේරුම් ටික අලත් එක්ක අතර අත ගන්න ඕනේ. හරි දැන් අපි බලමු කොහොමද මේ ආලයක තෙල් දාගන්න කියලා. මේ විදිහට භාජන ලිපේ තියාගෙන ඒකට උන් දාගන්නවා මේ විදිහට අවශ්‍ය ප්‍රමාණයට තෙල්. තෙල් ටික රත් වෙගෙන එනකොට ඒකට උන් දාගන්නවා එනසා සහ කුරුදුපොතු කෑල්ල. ඊට පස්සේ ඒකට දාගන්නවා ලුණු ටික. මේ ලුණු ටික කලන්න කරනවා. ඊළඟට ලුණු ටික නාස් දෙකක් තුනක් විතර ටෙම්පරේචර් කරගන්නවා. මේ විදිහට විනාඩි දෙකක් විතර ලුණු ටික ටෙම්පරේචර් කරලා පස්සේ ඊට පස්සේ මම දාගන්නවා අවමිරිස් සහ මාල් මිරිස්. දැන් මිරිස් ටික මේ වගේ කලවම් කරගෙන තව විනාඩියක් විතර මේ ටෙම්පරේචර් කරගන්න ඕනේ. ඊළඟට මම එකතු කරනවා කරපිංච සහ රම්ප. දැන් තේරෙන දේවල් ටික ටෙම්පරේචර් කරගෙන තියෙනවා. ඊළඟට මම දාගන්නවා උඹලකට. දැන් උඹලකට පොඩි වෙලා ෆ්‍රයි කරගන්න ඕනේ. ඊට පස්සේ අහව බාර තුන් උඩට එකතු කරනවා මේකට. ඊට අමතරව ඊයම් දෙක කරගන්න. කලම් කරනවා. ඒකට මම දාගන්නවා කාලෙ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අලුත් තෙල් දාගන්නේ. අපි දැන් බලමු ඊළඟ කොහොමද මේක පිළිගන්නවද කියලා. මේ දින මම තෙල් දාගත්තු අලයක. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ගෙදරදීම මේ විදිහට අල තෙල් දාලා බලන්න. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකට කැමති නම් මතක ඇතුව subscribe button එක ඔබලා එතන එහා පැත්තේ තියෙන bell button එකත් ඔබන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.